මගේ යාළුවනේ කොහොම ඉතින් ඔයාලා අදත් අලුතෙන් වීඩියෝ කියන CJ channel එකෙන් අද කතා කරමු ඔයාලට Adobe Photoshop Illustrator InDesign වගේ CorelDRAW වගේ software run කරන්න ලැබීමකින් තොරව අපිට පහසු වැඩ කරගන්න මොනවට අපි කොහමද PC හදාගන්නේ බජට් එක අඩුවෙන් තියාගෙන ඉතින් අපි යම් වීඩියෝ කතා කරමු ගිහින් කොහමද ඒ PC එක අපි හදාගන්න කිය. හරි ඉස්සෙල්ලා Google එකේ සර්ච් කරලා බලන්න ඕනේ Adobe Photoshop වගේම InDesign Illustrator වගේ ඒ software රන් කරන්න මිනිමම් ඕනේ මොනවද කියලා PC එක තියෙන්න ඕනේ මොනවද කියලා බලන්න ඕනේ. ඒ කරන්න ඕනේ Adobe Photoshop minimum system requirement කියන එක කින් සිස්ටර්ස් කියලා පුවාම ඔයාලට පේනවා Adobe Photoshop minimum system requirement කියන එක යටතේ අපිට තියෙන CPU එක on Intel AMD processor එකක් තියෙන්න ඕනේ. මොකක් හරි Intel හරි AMD එකක් හරි තියෙන්න ඕනේ. ඒක ස්පීඩ් එක වෙන්න ඕනේ 2 GHz වෙන්න ඕනේ. ඒ කියන්නේ dual core processor එකක් තිබ්බනම් හොඳටම ඇති. ඉතින් මේක RAM එක 2GB තිබ්බනම් ඒ කට්ටිය recommend කරනවා minimum ඒ කියන්නේ 2GB RAM එකක්වත් තියෙන්න ඕනේ මේක වැඩ කරන්න. hard disk එක තියෙන space එකක් gigabyte 3ක space එකක් තියෙන්න ඕනේ. වගේම GPU එක තියෙන්න ඕනේ Nvidia GeForce GTX 1050 graphic card එකක් තියෙන්න ඕනේ මේකේ හොඳ ස්මූත්ලි වැඩක් කරන්න. ඉතින් ඊට පස්සේ ඉතින් මේක මං graphic card එක නම් මං කියන්නේ graphic card ඕන වෙයි කියලා. Intel onboard graphic වල Photoshop වැඩ කරගන්න පුළුවන්. OS එක තියෙන්න ඕනේ Windows 7 හරි 10 හරි කියලා මේ කට්ටිය කියනවා. ඒ වගේම screen resolution එක අනිවාර්යෙන් 1080p වත් තියෙන්න ඕනේ. නැත්නම් ඔයාලට මේ Photoshop එකේ මේ quality එක ගන්න බැරි වෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද මේ system recommend කියන්නේ Adobe Photoshop InDesign Illustrator වලට මේවා අදාළයි. මේ ටිකමයි එන්නේ. මේ ටික අපි බලමු කොහොමද අපේ machine එක හදාගන්නේ මේ ටික දාලා කියලා. ඉතින් ඒකට ඔයා මං මේ බඩු ගන්න කඩේකට ඔන්ලයින් තම හදාගන්න යන්නේ. ඉතින් ඒකට මං යනවා MSK කම්පියුටර් එකෙන් තමා මේ බඩු මං ගන්න යන්නේ. ඉතින් මම ඒකට සර්ච් කරලා මම ගියා ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේ උඩින් මේව MSK best gaming computer laptop කියන එකට ගියේ. ඉතින් මේක අපි මේක උඩ ක්ලික් කරුවාම ඒකට වෙබ්සයිට් එකට යනවා. වෙබ්සයිට් එක ගිහින් ඔයාලා හදා ගන්න ඕන බජට් PC එකක් ඉන්න අපි යනවා use part වලට use item වලට ගිහින් ඒකේ අපි යනවා processor වලට processor යට ගිහින් අපිට අඩුම ගන්න තියෙන දැනට අඩුම ගන්න තියෙන processor එක බලමු. network පොඩ්ඩක් slow ගන්න එපා මේ දවස්වල. මොකද කට්ටිය ගොඩක් පාවිච්චි කරනවා මේ දවස්වල network. ගෙදරින් online job කරන කට්ටිය online තමයි වැඩ කරන්නේ. ඒ හින්දා වැඩි ගන්න එපා පොඩ්ඩක් slow මේ දවස්වල. හරි. ඉතින් මේකේ අඩුම එකට ඉලලා තියෙන්නේ CPU එක Intel AMD processor එකක් වෙන්න ඕනේ. ඒක ස්පීඩ් එක
2 GHz වත් තියෙන්න ඕන. ඒ කියන්නේ මේ කට්ටිය කියන්නේ කොට්ටක් හෝ හරි ඩුවල් කෝ ප්‍රොසෙසරයක් තිබ්බම හොඳටම ඇති කියලා. ඉතින් මම මේක තෝරගන්නවා මේ i3 ප්‍රොසෙසර් එක. i3 ප්‍රොසෙසර් එක කෝ 4ක් තියෙනවා. ට්‍රස් 4ක් තියෙනවා. කෝ 4යි ට්‍රස් 4යි ඔක්කොම මේකේ තියෙනවා. ඉතින් මේක මං හිතනවා හොඳටම ප්‍රමාණවත් අපේ වැඩේට. ඉතින් මං ඒක උල කික් කරලා මං ඒක ඇඩ් ටු කොටේෂන් එකට දාගන්න. හරි ඒකත් 3500ක් වගේ තමා වෙන්නේ. ඊට පස්සේ අපිට මේකට අවශ්‍ය මේ මද බෝඩ් එක තෝරගන්න ඕනේ මේ ප්‍රොසෙසරයට අවශ්‍ය. ඉතින් මේකේ අපි 3.1 GHz තමා මේකේ ස්පීඩ් එක වෙන්නේ. අර එක ඉල්ලලා තියෙන්නේ 2.0 GHz ප්‍රොසෙසරයක් තියෙන්න ඕනේ කියන එක. ඉතින් මේක හොඳටම ප්‍රමාණවත් i3 ප්‍රොසෙසරයක් කියන්නේ. මේක second gen ප්‍රොසෙසරයක්. ඉතින් second gen ප්‍රොසෙසරේ වුණාට හොඳට වැඩක් ගන්න පුළුවන් ප්‍රොසෙසරයක්. ඉතින් මේකෙන් අපි ගන්නේ මාස 6ක වොරන්ටි එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා අපිට ගොඩක් ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේක මදර් බෝඩ් එක තෝරගන්න ඕනේ. ඉතින් අපි මදර් බෝඩ් එක තෝරගන්න අපි යන්නේ මේකේ මදර් බෝඩ් එකට. ඉතින් මදර් බෝඩ් එක ගියාට පස්සේ ඔයාලට එනවා මදර් බෝඩ් ටිකක්. ඉතින් ඒකෙන් අඩුම මදර් බෝඩ් එක තමයි අපි තෝරගන්න. මෙන්න මේ out of stock කියන මඩ බෝඩ් එක නෙමෙයි අපි තෝරගන්නේ. අපි තෝරගන්නේ රුපියල් අඩුම තියෙන මඩ බෝඩ් එකක්. අඩුම තියෙන මඩ බෝඩ් එකක් විදිහට අපි මේ G41 DDR3 G41 කියන desktop මඩ බෝඩ් එක තමයි අපි තෝරගන්නේ. ඉතින් මම ඒකත් ඇඩ් කරගන්න. මේක බෝඩ් එක 2800ක් වගේ තමයි වෙන්නේ. ඉතින් හොඳයි Intel වලට යුස් ගන්න පුළුවන්. AMD වලට මේක සපෝට් කරනවා කියලා මේක ගහලා තියෙනවා බෝඩ් එකේ. ඉතින් මේක හොඳයි. ඉතින් මේකේ dual channel RAM kit RAM ගන්න පුළුවන් දෙකයි මේකේ dual channel. ඉතින් මේකේ මේ VG port එකක් එනවා. ඉතින් මේක ඇත්තටම බජට් PC build එකට ගොඩක් වැදගත් වෙන මේක හොඳයි මේ මද බෝඩ් එක. ඉතින් මම ඒක ඇඩ් කරගන්නම් කොටේෂන් එකට. හරි ඉතින් ඔය ඔක්කොම එකතු වුණාම 6300ක් වෙනවා අපේ Intel processor මද බෝඩ් එකටයි. හරි ඉතින් මේක අපි RAM එකක් තෝරගන්න ඕනේ. මේකේ RAM එක මේ කට්ටිය ඉල්ලන්නේ මේ software run කරන්න 2GB වත් තියෙන්න ඕනේ අඩුම තරමේ කියලා. ඉතින් මම ඒක 2GB RAM kit එකක් නෙමෙයි අපි මේක දානවා 4GB RAM kit දෙක 8GB විදිහට. ඉතින් 8GB විදිහට මේකේ memory එකට ගියාපුවම අපිට තෝරගන්න තියෙනවා. ඉතින් DDR3 තමයි support කරන්නේ. DDR3 අපි බලමු 2GB RAM kit දෙකක් නෙමෙයි අපි දාගන්නේ. අපි දාගන්නේ DDR3 4GB RAM kit එකක් දාගන්නවා. අපිට මේක හොඳට වැඩ කරගන්න ඕනි හින්දා. ඉතින් මම ඒක කොටේෂන් එක ඇඩ් කරගන්න. මේ DDR3 4GB RAM kit එකක් රුපියල් 3000ක් වෙනවා. ඉතින් ඒ හින්දා ඉතින් මම මේක ඇඩ් කරගන්න. ඒකත් 6 month warranty එකක් තියෙනවා. ඔක්කොම දැනට RAM එකයි motherboard එකයි processor විතරක් 9300ක් වෙනවා. ඉතින් මේක අපි හිතන අපි බලමු hard disk එකක් ඇඩ් කරගන්න ඕනේ. මේක hard disk එකක් කියන්නේ අපේ මේ software වගේම software දාලා තියාගන්න ඕනේ. ඉඩක් කියන hard එකක් ඕනේ. නේ hard එකක් තෝරගන්න ඕනේ. මම Seagate 2DB නෙමෙයි අපි තෝරගන්නේ. අපි තෝරගන්නේ මේ දැන් තියෙන්නේ මෙන්න මේ දෙක විතරයි. PG මෙන්න out of stock මෙන්න මේ දෙක විතරයි දැන් තියෙන්නේ. ඉන්න මං
දැනට මම මේ වෙන්න මේ හාඩිස්ස එක දාගන්නවා ටබ හාඩිස්ස ඉතින් මේක ගණන් වැඩි වගේන අට පුළුවන් ජීබි 500ක හාල්ඩිස්ටයක් ඇතුළත් කරගන්න ඔයාගේ බිල්ඩකට ඉතිං ඒකත් රුපියල් 1500 දෙදහක් වගේ තමා වෙන්නේ ඉතින් මේ 2500ක් වගේ වෙනවා ජීබි 500ක හාඩිස්ස ඉලි මේක මේ ෂොප් එක නෑ ඉතිං එයින්ට මං වෙනම ෂොප් එකකින් ඒක ගෙන්න්න ගන්න බලාපොරොත්තු වෙනවා හරි හාඩිස්සයක් මං දාගන්න නෑ මේ ෂොප් එකෙන් ඉතින් ඒකට ඔයා වෙනම කඩයකින් ඔයා ගන්න පුළුවන් ඔයාගේ කැමැත්ත අනුව ඉතින් ඊට පස්සේ මේකට මං වැඩිපුර එකක් එක් කරනවා SSD එක දාපු ගමම අපේ සොෆ්ට්වෙයාර් වගේම Windows ඉන්ස්ටෝල් එක වගේම සොෆ්ට්වෙයාර් ස්මූත්ලි වැඩ කරගන්න පුළුවන් SSD එකක් දාපුවම ඉතින් මම මේකට ඇඩ් කරගන්න Samsung 128GB SSD එකක් 4500ක SSD එකක් ඇඩ් කරගන්නවා මේ කොටේෂන් එකට ඉතින් මං ඔයාලට කියනවා මේ ඔයාලගේ හැම හදන බිල්ඩ් එකට අනිවාර්ය SSD එකක් කරේ NVMe ද්‍රව්‍ය එකයි දාගන්න කියලා ඉතින් පරණ යස් අයිටම් දාලා හදනවන අනිවාර්ය SSD එකක් දාන්න ඔයා එතකොට ඔයාගේ මේ මැෂින් එකේ ස්මූත් ගතිය තවත් වැඩි වෙනවා ඉතින් ඔයාගේ සොෆ්ට්වෙයාර් ඉක්මනට ඕපන් කරගන්න පුළුවන් පහසුවෙන් පරික්ෂා කරගන්න පුළුවන් මේ හාඩ් ඩිස්ක් එකට වැඩිය මේ SSD ද්‍රව්‍ය එක ඉතාමත් ස්පීඩ් වගේම කාලසමක භාවේ වැඩි මේ SSD ද්‍රව්‍ය එක ඉතින් මම මේක ඇඩ් කරගන්නම් කොටේෂන් එකට හරි දැනට අපිට මේක හාඩ් ඩිස්ක් එකක් නැතිව ඇවිල්ලා දිනවා 800ක් ඉතින් ඊට පස්සේ මම මේකට පව සප්ලයි එක ඇඩ් කරගන්න ඕනේ පව සප්ලයි එක ඇඩ් කර ගද්දී ඔයාලා හිතන්න ඕන කාරණා දෙකක් තියෙනවා ඔයාලා ග්‍රැෆික් කාඩ් එක පාවිච්චි කරනවා නම් ඒ කියන්නේ මේ බෝඩ් එකේ නේ ඔන් බෝඩ් ග්‍රැෆික් නැතිව ඔයාලා වෙනම ග්‍රැෆික් කාඩ් එකක් පාවිච්චි කරනවා අනිවාර්යයෙන් වෝට් 500ක හරි වෝට් 450ක හරි පව සප්ලයි එකක් ඔයා ගන්න ඕනේ 6 pin 10 එකක් තියෙන පව සප්ලයි එකක් ගත්තොත් ඔයාලට ග්‍රැෆික් කාඩ් එකක් උනා ඉස්සරහට පාවිච්චි කරන්න පුළුවන් ඉතින් මම මේකට වෝට් 500ක පව සප්ලයි එකක් ඇඩ් කරගන්නවා ගේමින් පව සප්ලයි එකක් 1800යි ඒක 6 month warranty තියෙනවා ඉතින් ඒකත් මම ඇඩ් කරගන්න කොටේෂන් එකට ඉතින් හරි ඊට පස්සේ මගේ හාඩ් ඩිස්ක් එක නැතිව දැනට 15600ක් වෙනවා මේ සිස්ටම් එක ඉතින් ඊට පස්සේ මම මේකට ඇඩ් කරගන්න ඕනේ මේකේ මොනිටරේ ඔයා මොනිටර් ගන්න මොනිටරයක් ගන්න නැත්නම් මේකට ඇඩ් කරගන්න ඕනේ BG කාඩ් එකක් ඉතින් BG කාඩ් එක ඉතින් බලමු අපි මේක ස්ටොක් තියනවාද කියලා BG කාඩ් එක දාන්න ඕනේ ඉතින් මම මේක දාන්න බලාපොරොත්තු වෙන්නේ GTX 660 2GB කාඩ් එකක් තමයි මම දාන්න ඉන්නේ ඉතින් මේ ෂොප් එකේ ඒ 2GB කාඩ් එක out of stock වෙලා තියෙනවා ඉතින් මේ out of stock වෙලා තියෙනවා මේ 2GB කාඩ් එක GTX 660 ඉතින් ඒ හින්දා මම මේක දානවා මෙන්න මේ කාඩ් එක GT 1GB BG කාඩ් එක මම ඇතුළත් කරගන්න දැනට නැත්නම් ඔයාලට පුළුවන් වෙනම ෂොප් එකකින් මේක ඔයාලා තියෙන ඔයාලා ගමේ හරි කොයි නගරේ හරි කොයි හරි කඩයක ෂොප් එකක තියෙනවා ඒක දාගන්න ඒ BG කාඩ් එක GTX 660 ඉතින් මම ඒ BG කාඩ් එක පිළිබඳව ඉදිරියේදී ඔයාලට ලොකු විස්තරයක් දෙන්න වීඩියෝ එකකින් ඉතින් මේ බිල්ඩ් එක හදන්නේ ෆොටෝෂොප් වැඩ කරන්න ඕනේ හින්දා ඉතින් ඒ හින්දා මේ
1GB කාඩ් ප්‍රමාණවත්. ඉතින් මම රෙකමන්ඩ් කරනවා 2GB කාඩ් දාන්න කියලා. ඒක ඔයාලට ඉදිරියට වැඩ කටයුතු කරන්න ඔයාලට වැදගත් වෙනවා. ඉතින් ඒ 2GB කාඩ් දාපුවම ඔයාලට ඩුවල් මොනිටර් සෙටප් එක කරන්න පුළුවන්. ලේසියෙන්ම ඉතින් මොනිටර් එක පාවිච්චි කරනවා කියන්නේ ඔයාලගේ වැඩ කාර්යක්ෂමව කරන්න පුළුවන්. හරි. ඉතින් මගේ අද බිල්ඩ් එක මේ දාන්න ඕන කේසින්නක් ඉතින් මම නෝම කේසින්න තමයි දාන්නේ. ඉතින් කූලින් එක දාන්න ඕන මේක අනිවාර්යෙන්. කූලින් එක නෝමල් කූලින් එක තමයි දාන්නේ. ඉන්ටෙල් කූලින් එක මේ 700 තියෙන කූලින් එක තමයි මම දාන්නේ ඉන්ටෙල්. ඉතින් ඒකත් මම ඇඩ් කරගන්න කොටේෂන් එකට. ඉතින් හරි මම ඒකට ඇඩ් කරගත්තට පස්සේ කොටේෂන් එකට හරි කොටේෂන් එකට ඇඩ් කරගත්තා. ඊට පස්සේ අපි බලමු view කොටේෂන් එකට ගිහින් අපේ කොටේෂන් එක කොහමද තියෙන්නේ කියලා. හරි. ඉතින් අපේ කොටේෂන් එක 10,000යි. ඉතින් රුපියල් 17,000කට මම මේකට ඇඩ් කරේ නෑ හાર્ඩ් ඩිස්ක් ඇඩ් කරේ නෑ කේසින් එකක් ඇඩ් කරේ නෑ. ඉතින් මේකේ හાર્ඩ් ඩිස්ක් එක කේසින් එක VG කාඩ් එක ඇරුණාම මේ අපි ඇඩ් කරලා තියෙන Intel Core i3 2600 processor ඒ වගේ desktop motherboard එක G41 DDR3 මේ motherboard එකයි RAM එක DDR3 4GB RAM kit RAM එකකුයි මම ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම SSD එකක් ඇඩ් කරලා තියෙනවා. වගේම watt 500ක gaming power supply එකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මේ cooler එක ඇඩ් කරලා තියෙනවා. stroke cooler එක Intel. ඉතින් මේ ඔක්කොටම ඔයාලට ගිහින් මට ගියේ මේ ඔක්කොටම hard disk එකයි RAM card එකයි කේසින් එකයි නැතුව රුපියල් 17,000කට වගේ සුළු ගාණක් තමයි මේ අපේ සම්පූර්ණ සිස්ටම් එකට ගිහින් තියෙන. ඉතින් සම්පූර්ණ සිස්ටම් කියවට මේක hard disk එක ඇඩ් වෙනුවාම මෙතෙන්ට තව රුපියල් 2,000ක් වගේ ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට කේසින් රුපියල් 1,500 වගේ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අර බංකීව GTX 2GB 660 GTX 660 2GB කාඩ් එක ඇඩ් කරපුවම මෙතන රුපියල් 11,000ක වගේ ඇඩ් වෙනවා වැඩිපුර. ඉතින් ඔක්කොම 35,000කට වගේ ඔයාලට වැඩේ කරගන්න පුළුවන් සුපිරියටම. ඉතින් මේ වීඩියෝ ගැන මොකද හිතන්නේ ඔයාලා? ඉතින් අලුතෙන් දෙයක් ඉගෙන ගන්න අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොහරි අඩුපාඩු තියෙනවා ඒකත් කමෙන්ට් එකක් දාන්න. හැදෙන්න ඕන දේවල් තියෙනවා මගේ හදාගන්න මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. ඉතින් සවුන්ඩ් ක්වොලිටි නැත්නම් ඒක කියන්න මම උපරිම උත්සාහ කරන උපරිම සවුන්ඩ් ක්වොලිටි ලබා දෙන්න ඔයාලට. ඉතින් ඒක මගේ කටේ හඬේ තියෙන වෙනස්කම් හින්දා ඉතින් ඔයාලට ඒක අපහැදිලි වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා කවුරුද කියලා මගේ මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. මගේ හඬ පැහැදිලි නැත්තම් ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් ඊළඟ අලුතෙන් වීඩියෝ එකකින් හම්බෙමු. තව දැන් මතක් කරන්න ඕනේ මගේ channel එක subscribe කරන්න CH channel එක. එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. notification all දාගන්න. එතකොට මම දාන වීඩියෝ ඔයාලටම ගන්න පුළුවන්. ඉතින් මගේ අලුත් channel එක මම පටන් ගන්නවා gaming channel එක gaming situ කියලා. ඉතින් ඒ channel එකේ link එක මම පාලින් දාන. ඒ channel එක ගිහින් subscribe කරන්න. ඉතින් ඒක වීඩියෝ එක දාන්න නෑ. වීඩියෝ ළඟදීම දාන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඒ channel එක හදලා දැන් මාස 6කට වඩා වැඩි. ඉතින් කොහොමත් 1000 ගාණක් ඉන්නවා ඒ channel එකට. ඒකට වීඩියෝ නැතුව. ඉතින් මේකට වීඩියෝ 70ක් විතර දැන දාලා තියෙනවා. ඉතින් ඒක ඉතින් මට බොහොම කනගාටුයි. මේකට subscribeලා බොහොමත්ම අඩුයි. ඉතින් ඒ හින්දා මම කියනවා මේ වීඩියෝ ෂෙයා කරන්න. ඒ වගේම බලන්න ඔයාලා දන්න යාළුවන්ට ෂෙයා කරන්න අනිවාර්යෙන්. ඉතින් එහෙනම් අද මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.
සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම